සුබ දවසක් සියලුම දෙනාට. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ මම දීර්ඝ කාලයක් තිස්සේ කරපු රිසර්ච් එකක ප්‍රතිඵලයක් විදිහට මම ඔයගොල්ලන්ට අරන් එන වීඩියෝ එකක් ගෙන. ඔබට මතක ඇති ටික කාලයකට කලින් මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගෙනාවා බුදුදහම වෙත නම් දෙසින් විද්වතුන් ආකර්ෂණය වන්නේ ඇයි කියන මාතෘකාව යටතේ. ඒ වීඩියෝ එකදී මම කතා කරේ නූතන දර්ශනවාදී කියන විෂයයේ අන්තර්ගත වන යම් යම් කරුණු අපේ මේ බුදුදහමේ ඉගැන්වීම් සමග හිතා ගන්න බැරි විදිහට සමපාත වෙන එක ගැන. ඒ වීඩියෝගේ අවසානයේදී මම කිව්වා ඉතාම ඉක්මනින් නූතන විද්‍යාව සහ බුදුදහමේ එන ඉගැන්වීම් එකිනෙක සමපාත වෙන හැටි ඔබලන්ට ඉතා හොඳින් තේරෙන විදිහට පැහැදිලි කරලා මම වීඩියෝ කිහිපයක්ම අරගෙන එනවා කියලා. එහෙනම් මේක තමයි ඒ වීඩියෝ සීරීස් එකේ පළවෙනි දිගහැරුම. අද අපි කතා කරන්නේ පෘථුවිය මත ජීවය පහළවීම සහ ජීවේ විකාශය කියන සංසිද්ධිය ගැන, නූතන විද්‍යාවේ ක්‍රම ඉගැන්වීම් සහ බුදුදහමේ කරන පැහැදිලි කිරීම් හිතාගන්න බැරි විදිහට එකිනෙක සමපාත වන ආකාරයේ ගැන. ඇත්තටම මොකද මේ නූතන විද්‍යාව? එහෙම නැත්නම් බටහිර විද්‍යාව කියන්නේ? මුලින්ම ඕගලන්ට කියන්නම් මේ නූතන විද්‍යාවට අපි බටහිර විද්‍යාව කියන එකට හේතුව මම වීඩියෝ ගණනාවකින්ම පැහැදිලි කරලා තියෙනවා. ඒ වුණාට අදම මගේ මේ YouTube channel එකට ආපු කෙනෙක් ඉන්නවනම් ඒකේනට තේරෙන්න මම ඉතින් කෙටියෙන් ඒක පැහැදිලි කරන්නම්. බටහිර විද්‍යාව කියන දේ ආරම්භ වෙන්නේ බටහිර විද්‍යාවේ නිජබිම තමයි යුරෝපීය රටවල්. ඒ කියන්නේ බටහිර රටවල්. ඇල්බර්ට් අයින්ස්ටයින්, අයිසක් නිව්ටන්, ඊට පස්සේ ගත්තොත් එහෙම ජේ ජේ චොම්සන් ඔය වගේ ගොඩාක් විද්වතුන් එකතු වෙලා හොයාගත්ත යම් යම් තියරි න්‍යායන් මගින් තමයි මේ බටහිර විද්‍යාව සමන්විත වෙන්නේ. එතකොට අයිසක් නිව්ටන්, එතකොට ඇල්බර්ට් අයින්ස්ටයින් වගේ විද්වතුන් ඔක්කොම බටහිර විද්වතුන්. අන්න ඒ නිසා තමයි මේ බටහිර විද්‍යාව කියන නම මේ නූතන විද්‍යාව විස්තර කරන්න අපි යොදාගන්නේ. හැබැයි එහෙම වුණා කියලා මේ බටහිර විද්‍යාවෙන් වැටගන්න මේ බටහිර විද්‍යාවට හිමිකම් කියන්නේ යුරෝපීය බටහිර රටවල ඉන්න මිනිස්සු තරම් නෙමෙයි. ලෝකේ ඕන තැනක ඉන්න මිනිස්සෙක්ට මේ බටහිර විද්‍යාවට හිමිකම් කියන්න පුළුවන්. ඒක එක රටකට, ජාතියකට, මහද්වීපයකට සීමා විච්ච දෙයක් නෙමෙයි. ඒක විශ්වීය දැනුම් පද්ධතියක්. දැන් ඔයගොල්ලන්ට තේරෙන ඇති ඇයි මේ නූතන විද්‍යාවට බටහිර විද්‍යාව කියන්නේ කියලා. හැබැයි මේ බටහිර විද්‍යාව එහෙම නැත්නම් නූතන විද්‍යාව කියන්නේ පරම සත්‍ය නෙමෙයි. ඒ කියන්නේ මේක නෙමෙයි අල්ටිමේට් ට්‍රුත් එක. මේ නූතන විද්‍යාව එහෙම නැත්නම් බටහිර විද්‍යාව දිනින් දින යාවත් කාලින වෙනවා. අද තියෙන තියරියක් හෙට එන තවත් තියරියක් මගින් විස්ථාපණය වෙන්න පුළුවන්. ඒ කියන්නේ අද අපි නිවැරදි කියලා හිතාගෙන ඉන්න විද්‍යාත්මක පැහැදිලි කිරීමක් නුදුරු අනාගතයේදී වැරදි කියලා වෙනම තියරියකින් විස්ථාපණය වෙන්න පුළුවන්. වෙනම තියරියකින් රීප්ලේස් වෙන්න පුළුවන්. ඔන්නෝග තමයි බටහිර විද්‍යාවේ ස්වરૂපය. මේකට ඉතා හොඳ උදාහරණයක් තමයි ඩෝල්ටන්ගේ පරමාණුකවාදයට සිද්ධ වෙච්ච දේ. ඒක මම නූතන විද්‍යාවට නම් දෙසින් විද්වතුන් ආකර්ෂණය වන්නේ ඇයි කියන වීඩියෝ තුලින් ඉතාම සවිස්තරාත්මකව පැහැදිලි කරනවා. ඒක බලන්න ඕන කෙනෙක් ඉන්නවා නම් අර පුළුවන් මගේ වීඩියෝ එකට ගිහිල්ලා ඒ තොරතුරු ඉතාම සවිස්තරාත්මකව බලන්න. මම මෙතනදී බටහිර විද්‍යාව කියන නම පාවිච්චි කරන්න එච්චර කැමති නැහැ. ඒ නම නූතන විද්‍යාව කියන නම පාවිච්චි කරන්නම්. මේ නූතන විද්‍යාව මූලික වශයෙන් සමන්විත වෙන්නේ අපේ පංචේන්ද්‍රියන් වන ඇස, කන, නාසය, දිව සහ සම කියන ඉන්ද්‍රීන් පහන් මගින් ලබා ගන්න අරමුණු කේන්ද්‍ර කොටගෙන ලබා ගන්න අරමුණු පාදක කොටගෙන. නමුත් අපේ මේ පංචේන්ද්‍රියන්ගෙන් අරමුණු ලබා ගැනීමට යම් කිසි සීමාවක් තියෙනවා. ඒ සීමාවට එහා තියෙන කිසිම දෙයක් අපේ මේ පංචේන්ද්‍රියන්ට ගෝචර වන්නේ නැහැ. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාට ඈත අහසේ තියෙන තරුවක් ඉතා නිවැරදිව හඳුනා ගන්න බෑනේ. ඔයාට ඈතින් ඇසෙන ශබ්දයක් ඉතා නිවැරදිව හඳුනා ගන්න බෑනේ. ඈතින් පේන පාටක් ඉතා නිවැරදිව හඳුනා ගන්න බෑනේ. ඔකට හොඳම උදාහරණයක් තමයි ගෝල්ටන්ගේ නලාව. ඔය ගෝල්ටන්ගේ නලාවෙන් නිකුත් වෙන ශබ්දය ඇසෙන්නේ බල්ලන් වගේ සතුන්ට විතරයි. ඇයි ඒ නලාවෙන් නිකුත් වෙන ශබ්ද සංඛ්‍යාත තියෙන්නේ අපේ ශ්‍රවණ මායිමට එපිටින්. එතකොට ඒව අපිට ගෝචර වෙන්නේ නැහැ. එතකොට මොකද්ද මේ විද්‍යාත්මක ප්‍රජාව මේකට දෙන මෙසතුම? ඒගොල්ලෝ විද්‍යාත්මක ක්‍රමවේදය තුලින්ම අපේ පංචේන්ද්‍රයන්ට ගෝචර වෙන්නේ නැති අරමුණු ලබා ගැනීම සඳහා මොනවද කරන්නේ? ඒගොල්ලෝ නිර්මාණය කරනවා ඉක්පිප්පන් උපකරණ නිර්මාණය කරනවා.
අන්වීක්ෂය දුරේක්ෂය අධිසංවේදී කැමරා අධිසංවේදී මයික්‍රෝෆෝන් වගේ දේවල් ඒවට ඉතාම කදිම උදාහරණ. දැන් ඔයගොල්ලෝ දන්නවා අභ්‍යවකාශයේ තියෙන දේවල් නිරීක්ෂණය කරන්න මෙච්චර කාලයකට තිබ්බ දුරේක්ෂය ප්‍රබලතම දුරේක්ෂය තමයි හබල් දුරේක්ෂය කියන්නේ. හැබැයි මේ හබල් දුරේක්ෂය කියන දේ සංවේදීතාවය විද්‍යාඥයන්ට මදි වුණා. ඒගොල්ලෝ කරේ හබල් දුරේක්ෂයට වඩා ඉතාම අධිසංවේදී දුරේක්ෂයක් වන ජේම්ස් වෙබ් කියන දුරේක්ෂය 2021 දෙසැම්බර් මාසේ 25 වෙනිදා ඒ කියන්නේ නත්තල් දවසේ දියත් කිරීම. ඒක තමයි මේ විද්‍යාවේ තියෙන අපූර්වත්වය. විද්‍යාවෙන් හොයා ගන්නවා ඒගොල්ලන්ගේ දේවල් ඒගොල්ලන්ට මදි කියලා. එතකොට ඒගොල්ලෝ තවත් අලුත් සොයා ගැනීමකින් ඒගොල්ලන්ගේ පරණ දේවල් මොකද කරන්නේ? රීප්ලේස් කරනවා. එහෙනම් දැන් ඕගොල්ලන්ට ඉතා හොඳින් පැහැදිලි වෙන්න ඕනේ නූතන විද්‍යාව කියන්නේ සම්මුති සත්‍යයක් මිස පරම සත්‍යයක් නොවේ කියලා. පරම සත්‍යයක් කියන්නේ මොකද්ද? පරම සත්‍යයක් කියන්නේ අකාලික සත්‍යයක්. ඒ කියන්නේ කාලෙන් කාලයට ඒ කියන සත්‍ය වෙනස් වෙන්න බෑ. හැබැයි නූතන විද්‍යාව කියන්නේ සම්මුති සත්‍යයක්. ඒ කියන්නේ මේ කාලෙට විතරක් ඒක ඇත්ත. හැබැයි හෙට ඒක ඇත්ත නොවෙන්න පුළුවන්. ඔනෝග තමයි විද්‍යාවේ නූතන විද්‍යාවේ යථා ස්වභාවය. අන්න ඒ වගේ සම්මුතික ඉගැන්වීමක් තමයි විශ්වයේ ආරම්භය, ජීවේ ආරම්භය සහ පෘථුවිය මත ජීවේ විකාශය කියන දේ සම්බන්ධව විද්‍යාත්මක ඉගැන්වීම වශයෙන් අපිට හඳුනගන්න පුළුවන් වෙන්නේ. දැන් ඕගොල්ලෝ පැහැදිලි අහසක් තියෙන රාත්‍රියක එළියට ගිහිල්ලා අහස දෙස බැලුවොත් ඕගොල්ලන්ට අනන්ත සංඛ්‍යාත තරු ප්‍රමාණයක් බලාගන්න පුළුවන්. විද්‍යාව ඉගෙන ගන්න අය දන්නවා මේ තරු අතරේ ඕනතරම් ග්‍රහලෝකක් තියෙනවා කියලා. ඒගොල්ලෝ දන්නවා අපේ මේ සෞරග්‍රහ මණ්ඩලයේ ග්‍රහලෝක 9ක් තියෙනවා. ඒ 9ෙම තියෙන්නේ සූර්යයා කේන්ද්‍ර කරගෙන. ඒ ග්‍රහලෝක 9න් එක ග්‍රහලෝකයක් තමයි මේ අප ජීවත් වෙන පෘථුවිය කියන්නේ. එතකොට අපේ සූර්යයා විතරද මේ විශ්වය තුළ එකම සූර්යයා? තවත් සූර්යයන් මේ විශ්වයේ තියෙන්න බැරිද? NASA ආයතනයේ මෑත කාලයේ කරපු සමීක්ෂණයකින් ඒක හොයාගෙන තියෙනවා. අපේ වගේම සූර්යයන් විශ්වය තුළ එක වැඩි කිරීම 10^23 පමණ ඉන්න පුළුවන් කියලා. එතකොට ඔයගොල්ලෝ හිතන්න මේ විශ්වය තුළ තව සෞරග්‍රහ මණ්ඩල කොච්චර තියෙන්න පුළුවන්ද? එතකොට තව ග්‍රහලෝක කොච්චර තියෙන්න පුළුවන්ද කියලා. අන්න ඒ ග්‍රහලෝක වලින් ඉතාම අල්ප ප්‍රමාණයක් තමයි ඔයගොල්ලෝ තරු තියෙන රැක එළියට ගියාම අහසේ දැක ගන්න පුළුවන් වෙන්නේ. ඒ ග්‍රහලෝක අතර ග්‍රහලෝක තියෙනවා, තාරකා තියෙනවා, ඕන දෙයක් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් එතකොට ඔය මම කිව්ව අනන්ත සංඛ්‍යාත ග්‍රහලෝක අතුරින් ජීවේ පවතින්න පුළුවන් මේ පෘථුවියේ විතරක්මද නැත. ජීවේ පවතියේ හැක්කේ පෘථුවියේ පමණක් නොවේ. හැබැයි අද වෙනකන් අපි අනිත් ග්‍රහලෝක වල පෘථුවියේ වගේ ජීවයක් පවතිනවා කියලා දන්නේ නැහැ. ඒක අපි දන්නේ නැහැ. අපි දන්නේ නැති දෙයකට අපිට නැහැ කියලා කියන්න බෑ. ඒකට හේතුව අප සතු විද්‍යාත්මක දැනුම ප්‍රමාණවත් මදි. ඒ කියන දේ සොයා ගන්න තරම්. මෙතනදී ජීවියා කියන්නේ මේ මිනිස්සයා වගේ ඉතා විශාල ජීවියෙකුත් නෙමෙයි. මේ ජීවියා සුත්‍ර ජීවියෙක් වෙන්නත් පුළුවන්. යම් කිසි ග්‍රහලෝකයක සුත්‍ර ජීවීන් ජීවත් වුණොත් අපිට එතනදී ගන්න පුළුවන් ඒ ග්‍රහලෝකයේ තුල ජීවීන් ඉන්නවා කියලා. දැන් එතකොට ඕගොල්ලන්ගේ වැරදි වැටහීමක් තිබ්බනම් අනිත් ග්‍රහලෝකවලත් මේ පෘථිවි වැසි වගේම ජීවීන් ඉන්න ඕනි කියලා ඒ වැරදි වැටහීම ඉවත් වුණා කියලා මම හිතනවා. මෙතනදී අපි 100%ක් දන්න දේ තමයි පෘථුවිය තුළ ජීවය පවතී කියලා. එතකොට කොහොමද මේ පෘථුවිය තුළ ජීවය හටගත්තේ? මෙතනදී මම අති සංකීර්ණ ක්‍රියාවලියක් ඉතාම සරල කරලා කියලා දෙන්නම්. එතනදී ජීවවිද්‍යාව ඉතා ගැඹුරින් හදාරලා තියෙන මගේ මිත්‍රයෝ මට බැලලා කමෙන්ට්ස් එකම දාන්න එපා. ඔයා මේ කියන දේවල් වල කෑලි අඩුයි, මේක මීට වඩා සංකීර්ණයි කියලා. ඇත්තට මීට වඩා සංකීර්ණයි. මම මෙතන කරන්නේ විද්‍යාව ඉගෙනගෙන නැති, ඒ කියන්නේ කලා විෂයන් උනත් ඉගෙන ගත්ත ඕනම කෙනෙක්ට තේරෙන විදිහට මේ පෘථුවිය මත ජීවත් වීම සහ ජීවේ සම්භවය පැහැදිලි කිරීමක්. ඉතා සරලව කිව්වොත් පෘථුවිය මුලින්ම නිර්මාණය වෙන්නේ මේ විශ්වය තුල තිබුණු ධූලි අංශු, ජල වාෂ්ප, කුඩා ග්‍රහක කෑලි ඒ වගේ දේවල් එකට එකතු වෙලා ඝනීභවණය වීමෙන්. ඒ කියන්නේ ඒ චූටි චූටි කෑලිකට එකතු වෙලා ඝන බවට පත් වීමෙන් තමයි මේ පෘථුවිය කියන බෝලය නිර්මාණය වෙන්නේ මුල්ම අවදියේදී. මෙතනදී ඔයගොල්ලෝ පටලවා ගන්න එපා. විශ්වය කියන්නේ එක දෙයක්, පෘථුවිය කියන්නේ එක දෙයක්.
විශ්වය නිර්මාණය වීම කියන්නේ එක දෙයක්, පෘථුවිය නිර්මාණය වීම කියන්නේ තව දෙයක්. දැනට හොයාගෙන තියෙන තොරතුරු වලට අනුව ගණනය කරලා තියෙනවා විශ්වය නිර්මාණය වෙන්නේ අටින් වසර බිලියන 13.7කට පමණ පෙර කියලා. එවැනිම ගණනය කිරීමකින් සොයාගෙන තියෙනවා පෘථුවිය නිර්මාණය වන්නේ අටින් වසර බිලියන 4.5කට පමණ පෙර කියලා. නමුත් හොඳින් මතක තියාගන්න මේ ගණනය කිරීම ඕනම වෙලාවක අලුත් ගණනය කිරීමක් මගින් රීප්ලේස් කරන්න පුළුවන්. ඒක තමයි විද්‍යාවේ සනාතන සත්‍ය. දැන් එතකොට මූලික අවදීදී පෘථිවිය කිසිම ජීවියෙක් ඉඳලා නැහැ. මේක තිබිලා තියෙන්නේ අධික උෂ්ණත්වයකට රත් වෙච්ච ලාවා බෝලයක් වගේ. මෙවැනි අධික උෂ්ණත්වයකින් පෘථිවිය ඉතා දීර්ඝ කාලයක් පැවතිලා තියෙනවා. මේ දීර්ඝ කාලයක් කියන්නේ අවුරුදු 100ක් විතර එහෙම නෙමෙයි. අවුරුදු මිලියන ගාණක් මේ වගේ අධික උෂ්ණත්වයකින් පෘථුවිය පැවතිලා තියෙනවා. ඊට පස්සේ ක්‍රමෙන් පෘථුවිය සිසිල් වෙන්න පටන් අරගෙන තියෙනවා. මේ සිසිල් වීම සඳහා ඒ වගේම අති දීර්ඝ කාලයක් ගත වුණා කියලා දැනට කරපු ගණනය කිරීම වලින් සොයාගෙන තියෙනවා. දැන් ඔය විදිහට පෘථුවිය සිසිල් වෙනකොට පෘථුවි කබල ඇතුලේ තිබුණු මීතේන්, කාබන් ඩයොක්සයිඩ්, ඇමෝනියා වගේ වායුන් නිදහස් වෙලා ඉහළට ගිහිල්ලා තමයි මේ පෘථුවිය වටේ තියෙන වායු ගෝලය නිර්මාණය වෙලා තියෙන්නේ. දැන් මම මෙතන කලින් කිව්වනේ මූලික අවස්ථාවේදී පෘථුවිය තිබ්බේ රත් වෙච්ච ලාවා ගෝලයක් වගේ කියලා. ඒ ලාවා ගෝලයේ අවශේෂ අදටත් අපිට හොයාගන්න පුළුවන්. පෘථුවි මැදයේ, කියන්නේ පෘථුවියේ මැද ඉතා අධික උෂ්ණත්වයකින් කැකෑරෙමින් තිබෙන ලාවා තිබෙනවා කියලා මේ වෙනකොට විද්‍යාත්මක පරීක්ෂණ වලින් හොයාගෙන තියෙනවා. දැන් මේ පෘථුවිය දිගින් දිගටම සීතල වෙනවා. එතකොට මේ ජල වාෂ්ප ඉහළ ගිහිල්ලා වලාකුළු නිර්මාණය වෙනවා. මේ වලාකුළු තවදුරටත් තියෙනකොට මේවා ඝනීභවනය වෙලා වර්ෂාව විදිහට පෘථුවියට ඇදහැලෙන්න ගන්නවා. ඒක මේ අද වහිනා වගේ චූටි වැස්සක් එහෙම නෙමෙයි. මේක ඉතා දීර්ඝ කාලයක් තිස්සේ වැහැපු නිමක් නැති ධාරානිපාත වර්ෂාවක්. මේ වර්ෂාවට කියන්නේ මුරුග සංවර්ෂාව කියලා. දැන් එතකොට ඔයගලන්ට මතකෙට එන්න ඕනේ නිමක් නැතුව දවස් ගාණක් එක දිගට වහින වැස්සකට අපි තාම කියන්නේ මුරුග සංවැස්සක් කියලා නේද කියලා. දැන් එතකොට ඔය වැස්ස වැහි වතුර පෘථුවිය මතු පිටින් ගලාගෙන යනකොට මේ පෘථුවිය තියෙනවා අවපාත තැන්. ඒ කියන්නේ පෘථුවි මතු පිට බෙරයක් වගේ සමතලා නැහනේ. ওই කාලෙත් එහෙම තමයි. මේකේ තියෙනවා අවපාත තැන්. මේ අවපාත තැන් වලට මේ වැසි වතුර එකතු වෙලා තමයි ඔය ඇල දොළ, ඒ වගේ ගංගා, එතකොට මේ මහ සාගර කියන මේ ඔක්කොම ජලයෙන් පිරිච්ච දේවල් නිර්මාණය වෙලා තියෙන්නේ. දැන් ඊළඟට වෙන්නේ සූර්යාගෙන් ලැබෙන පාරජම්බුල කිරණ සහ ගිනි කඳු පිපිරීමෙන් ලැබෙන ශක්තිය උපයෝගී කරගෙන මීතේන්, ඇමෝනියා සහ කාබන් ඩයොක්සයිඩ් වැනි වායු අංශු එකට එකතු වෙලා විවිධාකාරයේ රසායනික අණු නිර්මාණය වීම. ඊට පස්සේ මේ රසායනික අණු වැහි වතුරේ දියවිලා මේ වතුරත් එක්ක ගලාගෙන ගිහිල්ලා මේ සාගර පතුලේ එහෙම තැම්පත් වෙන්න පටන් ගන්නවා. දැන් මේ අණු දිගින් දිගටම ගිහිල්ලා මේ සාගරයේ සහ ජලාශවල පතුලේ තැම්පත් වෙනවා. එතකොට මේ අණු සාන්ද්‍රණය ඒ ජලාශ තුල සහ සාගර තුල ඉතා අධික අගයක් ගන්නවා. ඊට පස්සේ ඕවාගේ තියෙන මැටි අංශු උත්ප්‍රේරකක් විදිහට යොදාගෙන මේ කුඩා අණු ඉතා සරල අණු මහා අණු දක්වා වර්ධනය වෙනවා. හැබැයි මෙතන ඕගොල්ලෝ මේ මහා අණු කිව්වට මේ ටෙනිස් බෝල විතර ලොකු අණු නෙමෙයි. මෙතන මේ මහා අණු කියන්නේ කලින් තිබ්බ අන්වීක්ෂීය කුඩා අණු වලට සාපේක්ෂව යම්තා දුරකට විශාල වෙච්ච අණු හඳුන්වන්න දීපු විද්‍යාත්මක නාමයක්. මේ විදිහට අධික සාන්ද්‍රණයකින් කැකෑරෙමින් මේ වගේ විවිධ වර්ගයේ අණු එකතු වෙලා හැදුණු ජලීය ද්‍රාවණයකට විද්‍යාත්මකව නමක් දීලා තිනවා ප්‍රයිමෝඩියල් සුප් කියලා. ඒ කියන්නේ මේක හරියට සුප් එකක් වගේ. මේකට තමයි කියන්නේ ආදි සූපය කියලා. දැන් ඔය විදිහට ආදි සූපය තුල තියෙන මේ අණු එකිනෙක එකතු වීමෙන් පළවෙනි ජීවියා නිර්මාණය වෙනවා. හැබැයි මේ පළවෙනි ජීවියා ඒකසෛලික අන්වීක්ෂීය ජීවියෙක්. ඒ කියන්නේ ඇහැට පේන්නේ නැති අන්වීක්ෂයකින් පමණක් අපිට හඳුනා ගන්න පුළුවන් එක සෛලයකින් යුක්ත ජීවියෙක් තමයි මුලින්ම නිර්මාණය වෙන්නේ. මේ කියන සිද්ධාන්තය මෑත කාලයේදී ලැබෝරටරි තුල, ඒ කියන්නේ විද්‍යාගාරව තුල පරීක්ෂණාත්මකව
තහවුරු කරපු දෙයක්. ඒ කියන්නේ ලැබෝටරි වල මේ විදිහට ආදිසූපයක් නිර්මාණය කරලා මේ විදිහට අනුකෘතිම නිර්මාණය කරලා මේ වගේ ජීවීන් පවා නිර්මාණය කරලා තිනවා. ඒකෝර මේක බොරු කියලා අපිට කියන්න විදිහක් නැහැ. දැන් එතකොට පෘථුවිය තුල පළවු ජීවියා බිහි වෙන්නේ අදින් වසර බිලියන 3.5කට විතර කලින් කියලා දැන් සොයාගෙන තිනවා. දැන් ගණනය කරලා තිනවා. ඒක सिद्ध වෙන්නේ පෘථුවිය බිහිවීමෙන් වසර බිලියනයකට පමණ පසුව. පොඩ බලන්න පෘථුවිය බිහි වෙන්නේ අදින් වසර බිලියන 4.5කට පෙර. මුල්ම ජීවියා බිහි වෙන්නේ අදින් වසර බිලියන 3.5කට පෙර. ඒතකොට ගැප් එක අවුරුදු වසර බිලියනයක්. දැන් ඔයගලන්ට පැහැදිලිද මම මේ අවුරුදු මිලියන 1000ක් තිස්සේ සිද්ධ වෙච්ච අති සංකීර්ණ ක්‍රියාවලියක් තමයි මේ විනාඩි ගානකින් ඉතා සරලව කිව්වේ. මේ ක්‍රියාවලිය විස්තර කරන්න මහා විශාල පොත් ඕන තරම් ලියවිලා තියෙනවා. මේ ගැන දැනගන්න උනන්දු කෙනෙකුට ඒ ඕනෙම පොතක් පරිශීලනය කරලා මේ ගැන ඉතා ගැඹුරු දැනුමක් ලබා ගන්න පුළුවන්. දැන් මම මේ කලින් කිව්ව ජලය තුන නිර්මාණය වෙච්ච පළමු ඒකසලික ජීවියා දීර්ඝ කාලයක් තිස්සේ සිදුවන පාරිසරික වෙනස් වීම සහ පරිණාමීය ක්‍රියාවලියේ අතුරුඵලයක් විදිහට මෙයා පත් වෙනවා බහුසෛලික ජීවීන් සහ විවිධාකාරයේ ඇල්ගී බවට. ඊට පස්සේ මේ බහුසෛලික ජීවියා ක්‍රමෙන් ගොඩබිමට සංක්‍රමණය වුණා කියලා තමයි විද්‍යාත්මක ඉගැන්වීමෙන් අපිට පැහැදිලි කරලා දෙන්නේ. දැන් එතකොට මේ බහුසෛලික ජීවියා දිගින් දිගටම දේශකුණික තත්ත්ව පාරිසරික සත්ත්ව සහ ඔහුගේ ජීවන රටා පාදක කරගෙන දීර්ඝකාලීන පරිණාමයක ක්‍රියාවලියකට භාජනය වෙනවා. එතනදී මේ බහුසෛලික ජීවියා තුලින් බිහි වෙනවා උභය ජීවියෙක්. ඊට පස්සේ මේ උභය ජීවියා තුලින් උරගයින් පක්ෂීන් සහ ශීරපායින් පවා නිර්මාණය වෙනවා. මේක පරිණාමණය කියන ක්‍රියාවලිය මගින් පැහැදිලි කරලා දෙනවා. දැන් ඔය ශීරපායි සත්වයන් තමයි වානරයා නිර්මාණය වෙන්නේ. මෙතන මේ වානරයා කියන්නේ චිම්පන්සියා ඔරංගුටන් වගේ වඳුරු විශේෂයක්. ඒ වානරයා තවත් පරිණාමයක ක්‍රියාවලියට භාජනය වෙලා මානවයා දක්වා දියුණු වෙනවා. ඒ ඔස්සේ ආපු ගමනදි තමයි මේ නූතන මිනිසා කියන මානවයා සත්වයා ඇති වෙන්නේ. මේක පරිණාමය කියන ඩාවින්ගේ පරිණාමය කියන ක්‍රියාවලිය මගින් ලස්සනට පැහැදිලි කරලා දෙනවා. හැබැයි මේක පරම සත්‍ය නොවේ. මේකේ අපිට පැහැදිලි කරගන්න බැරි ඕනතරම් විකෘතිතා තියෙනවා කියලා ලෝකෙ පුරා ඉන්න විද්‍යාඥයෝ දැනටමත් පෙන්වලා දීලා තියෙනවා. හරි. අද මම මෙතන එතකොට කරන්නේ මේ කියපු විද්‍යාත්මක ඉගැන්වීම සහ මේ කියපු ක්‍රියාවලියම බුදුදහමේ ඉගැන්වෙන ආකාරය කියන ඉගැන්වීම් තල දෙකම අරගෙන ඒක සංසන්දනය කිරීම. එතකොට ඒකේ තියෙන සමානකම් සහ වෙනස්කම් කියන දෙකම අද මම ඔයගලන්ට කියලා දෙනවා. බෞද්ධ පිළිගැනීම් වලට අනුව බුදුරජාන් වහන්සේ බුදු වීම සඳහා සාරාංශක කල්ප ලක්ෂයක් පෙරම් පිරුව කියලා පිළිගැනෙනවා. මෙතන නූතන විද්‍යාවේ ඉගැන්වීම් වලට අනුව මුල්ම ජීවියා බිහි වෙන්නේ අදින් වසර බිලියන 3.5කට පමණ පෙර. එතනදී අපිට අපේ ආදිතම මානවයාගේ පැවැත්ම තහවුරු වෙන්නේ අදින් වසර මිලියන 5ක් 7ක් වගේ අතීත කාලයකදී තමයි. දැන් මෙතන අපි ලොකු පටලවිල්ලක පැටලෙන්න තමයි යන්නේ. ඇයි දැන් මම යන්නේ මේ සාරාංශක කල්පලක්ෂය. එතකොට මේ අවුරුදු බිලියන 3.5 සහ අවුරුදු මිලියන 7 කියන අගයන් ටික එකිනෙක සංසන්දනය කරන්න. මම මෙතන ලොකුම ඉලක්කම ගන්නම්කෝ. දැන් මං හදන්නේ මේ සාරාංශක කල්පලක්ෂය සහ මේ අවුරුදු බිලියන 3.5 කියන අගයන් දෙක ඉතාම පැහැදිලි විදිහට සංසන්දනය කරන්න. මුලින්ම අපි ගමු මේ කල්පය කියන දේ. හැබැයි මේ කල්පය කියන දෙයට නිශ්චිත ඉලක්කමක් බුදුදහමේ කොහෙවත් තැනක ලබා දීලා නැත. නමුත් සූත්‍ර පිටකයේ සංයුක්ත නිකායේ අනමතග්ග සංයුක්තයේ සාස්‍ය සූත්‍රයේ තුලදී බුදුරජාන් වහන්සේ මේ කල්පය කියන අදහස උපමාවක් ආශ්‍රයෙන් පැහැදිලි කරලා දීලා තියෙනවා. බුදුරජාන් වහන්සේ මෙතනදී කියනවා දිගින් පළලින් සහ උසින් යොදුනක් බැගින් වූ
ඇතුළත කුහර රහිත ඝන කළුගල් පර්වතයක් තියෙනවා කියලා. බුදුරජාණන් වහන්සේ එතකොට කියනවා මේ කළුගල් පර්වතය අවුරුදු 100කට එකවතාවක් බැගින් ඉතා සිරිදු රෙදි කඩකින් පිහිදාන කොට යම් කිසි දීර්ඝ කාලයක් ගත වෙනකොට මේ කළුගල් පර්වතය පොළවට සමතලා වෙනවා කියලා. උන්වහන්සේ එතනදි කියන්නේ ඒ ඉතා දීර්ඝ කාලයකින් මේ කළුගල් පර්වතය පොළවට සමතලා වුණත් ඊටත් වඩා වැඩි කාලයක් මේ කල්පය කියන සංකල්පයට අන්තර්ගත වෙනවා කියලා. දැන් මේ උපමාවෙන් ඔයගලන්ට පැහැදිලි වෙන්න ඕනේ මේ කල්පය කියන්නේ කොච්චර දීර්ඝ කාලයක්ද කියලා. මේකට නිශ්චිත ඉලක්කම බුදුදහමේ කොතනකවත් මම හොයාගත්තේ නැහැ මේ මොහොත වෙනකම්. ඒ ගැන ඉලක්කමකින් පැහැදිලි කරන්න පුළුවන් කෙනෙක් ඉන්නවනම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා හරි මාව පෞද්ගලිකව හරි සම්බන්ධ කරගන්න. මෙතනදී යොදුනක් කියන්නේ සතපුම් 16ක්. හැබැයි මේ සතපුමක් කියන්නේ අපේ නූතන ගොඩබිම් සතපුම්වත් නාවික සතපුම්වත් නෙමෙයි. මේවා බුද්ධ කාලයේදී දිගමැනීම සඳහා පියවර මැනීම් වශයෙන් යොදාගත් එක්තරා විදිහක මිනුම් ක්‍රමයක්. මෙතනදී මේ ඉලක්කම් හරඹය ලෙහා ගන්න මම ඉතා හොඳින් දන්න ත්‍රිපිටක ධාරී ස්වාමින් වහන්සේ නමක් වන අතිපූජනීය වැල්ලවායේ සුමන බෝධි ස්වාමින් වහන්සේගේ සහාය ලබා ගත්තා. එහෙනම් වැල්ලවායේ සුමන බෝධි ස්වාමින් වහන්සේ ඔබ වහන්සේට මගේ පාද නමස්කාර පූර්වක ස්තුතිය මේ අවස්ථාවේදී පුද කර සිටිනවා. දැන් අපේ අට කතාවල තියෙන ආකාරයට යොදුණ අපිට සමාන කරන්න පුළුවන් වෙන්නේ නූතන කිලෝමීටර් 7යි 9යි අතර තියෙන ගානකට තමයි. එතකොට ඕගලන්ට පුළුවන් මම අර කලින් කිව්ව පර්වතයේ ඩිමෙන්ෂන් පොඩ්ඩක් ගණනය කරලා බලන්න. උස මීටර් 9යි පළල මීටර් 9යි දිග මීටර් 9යි. එතකොට හිතා ගන්න මේ කළුගල් පර්වතේ කොච්චර සයිස් කළුගල් පර්වතයක්ද කියලා. දැන් අපිට යම්කිසි අදහසක් තියෙනවා මේ කල්පය කියන්නේ මොකක්ද කියලා. ඊළඟට අපි ලියා ගන්න ඕනේ මොකද්ද මේ අසංඛය කියන්නේ කියලා. අසංඛය කියන්නේ එක වැඩි කිරීම 10 140 වෙන බලයට කියලා අපේ බුද්ධ දේශනාවේ සඳහන් වෙනවා. මේ ආකාරයට ගත්තහම අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ මහා කල්ප අසංඛ හතරකුත් තව මහා කල්ප ලක්ෂයකුත් පාරමිතා පුරලා තියෙනවා. දැන් ඔයගොල්ලෝ බලන්න මේ කල්පය කියන අගය මොන වගේ අති විශාල ඉලක්කමකින්ද ගුණ වෙන්නේ කියලා. කල්පය පැත්තකින්ම තියලා අසංක හතර විතරක් ගත්තොත් එතන තියෙනවා අවුරුදු 4 වැඩි කිරීම 10 140 වෙනි බලයක්. හැබැයි මෙතන අවුරුදු බිලියන 3.5 කියන්නේ 3.5 වැඩි කිරීම 10.9 වගේ ඉතා කුඩා අගයක් තමයි අසංකයට සාපේක්ෂව. මෙතනදී අපේ ලේසියට අවුරුදු බිලියන 3.5 අවුරුදු බිලියන 4ම කියලා ගත්තොත් මේ අසංක 4 කියන එක ඇතුලේ මේ අවුරුදු බිලියන 4 වගේ ඒවා 10 131 වෙනි බලයක් තියෙනවා නේද? මෙතනදී අපි මේ කල්පය කියන කොටස අයින් කරලම දැම්මා. ඒකත් ඇතුළට ආවොත් මේ ඉලක්කම අපිට හිතා ගන්න බැරි ආකාරයේ අති විශාල ඉලක්කමක් බවට පත් වෙනවා. මේ විදිහට ගත්තොත් මොකද්ද වෙන්නේ? මෙතන තියෙන විසඳ ගන්න බැරි විච්ච ගැටලුව තමයි මේ ගණනය කිරීමට අනුව පෘථුවිය මත පළවෙනි ජීවියා පහළ වීමට පෙර සිටම බුදුරජාන් වහන්සේ පාරමිතා පිරීමට පටන් අරගෙන තිනවා. එතකොට වැරදුනේ විද්‍යාවටද වැරදුනේ බුදුදහමටද? මෙතනදී මොකක්ද ඇත්තටම වෙලා තියෙන වැරද්ද? අපි විද්‍යාත්මක ක්‍රමවේදයට අනුව පෘථුවිය යම් දවසකදී ආරම්භ වුණා, පෘථුවිය යම් දවසකදී විනාශ වෙලා යනවා කියන ලීනියර් තින්කින් එක, රේඛීය චින්තනයේ යටතේ සිටීම තමයි මෙතන අපි කරපු වැරද්ද. මෙතන තියෙන්නේ රේඛීය ස්වභාවයක් නෙමෙයි, මෙතන තියෙන්නේ චක්‍රීය ස්වභාවයක්. අපේ විශ්වය ඇති වෙනවා, පවතිනවා, විනාශ වෙනවා, ආයෙත් ඇති වෙනවා, පවතිනවා, විනාශ වෙනවා. මේ වගේ නිමක් නොමැති චක්‍රාකාර කටයුත්තක් තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. අපිට වලල්ලක මුල අග අල්ලන්න බෑනේ.
මේ වලල්ලේ ඕන තරක් මුණ වෙන්න පුළුවන් ඕන තරක් අග වෙන්න පුළුවන් ඒ වගේම තමයි මේ විශ්වයේ ඇතිවීම නැතිවීම පැවතීම කියන දෙයකට මුලක් මැදක් අගක් නැහැ මේක චක්‍රීය ස්වභාවයක් අපේ මේ පෘථුවිය යම් කිසි දවසකද විනාශ වෙලා යන්න පුළුවන් එහෙම වුණා කියලා මේක ඉවර වෙන්නේ නැහැ ඊට පස්සේ ආයෙත් පාරක් පෘථුවිය හට ගන්නවා අපි එතකොට කරන්න ඕනේ මේ රේඛීය චින්තනයේ බැහැර වෙලා චක්‍රීය චින්තනයට ඇවිල්ලා මේ කින සිද්ධිය දෙස ඉතාම සවධානව බැලීම තමයි මෙතන තවත් පැටලිච්ච කාරණාවක් තියෙනවා මං කලින් කිව්ව විදිහට පෘථුවියේ පළවෙනි ජීවියා බිහි වෙන්නේ දැනට කරපු ගණන කිරීම වලට අනුව අදින් වසර බිලියන 3.5කට විතර කලින් කියලා විද්‍යාත්මක ක්‍රමවේදයෙන් අපිට කියනවා හැබැයි අපිට අදට හමු වෙලා තියෙන පැරණිම පොසිල කාබන් කාල නිර්ණය කියන විද්‍යාත්මක ක්‍රමයේ යොදාගෙන පරීක්ෂණ ලක් කරාම විද්‍යාඥයෝ පැහැදිලි කරනවා ඔය ගත වෙලා තියෙන වසර බිලියන 3.5 කියන කාලය ප්‍රමාණවත් මදි කියලා ඔය මුල්ම ඒකසෛලික ජීවියාගේ ඉඳලා අද අපි දකින දියුණු වෙච්ච නූතන මිනිසා දක්වා මේ කියන ජීවියා පරිණාමය වීමට ඒගොල්ලෝ කියනවා මේ කාලය මීට වඩා ඉතා විශාල කාලයක් වෙන්නම ඕනේ කියලා මෙයට අනුව අපි අද හරි කියලා පිළිගන්න පරිණාමීය ක්‍රියාවලිය අවුරුදු වසර බිලියන 3.5කට වඩා ඉතා විශාල කාලයක් වෙන්න ඕනේ. ඔක තමයි මම කිව්වේ මේ විද්‍යාව වහා වෙනස් වෙන සුළුයි කියලා. අද අපි හරි කියලා පිළි අරගෙන ඉන්න වන්දනාමාන කරන ඩාවින්ගේ පරිණාමවාදයේ පවා නූතන විද්‍යාව මගින්ම අභියෝගයට ලක් කරලා තියෙනවා. හරි. දැන් අපි කතා කළේ නූතන විද්‍යාත්මක ඉගැන්වීමට අනුව කොහොමද මේ පෘථුවිය මත ජීවය පහළවන්නේ සහ කොහොමද මේ ජීවය පරිණාමය වෙන්නේ කියලා. දැන් අපි යමු බුදුරජාන් වහන්සේ මේ කියන ක්‍රියාවලිය කොහොමද විස්තර කරන්නේ කියලා. බුද්ධ දේශනාව තුළ මේ ගැන අති විශිෂ්ට විග්‍රහයක් අඩංගු වෙනවා. ත්‍රිපිටකයේ දීඝනිකායේ පාඨක වර්ගයේ 4 වෙන සූත්‍රයේ වන අකන්‍ය සූත්‍රය තුළ තියෙනවා බුදුරජාන් වහන්සේ මේ පෘථුවිය තුළ ජීවය හට ගැනීම සහ ජීවයේ විකාශය විස්තර කරන අග්‍රගණ්‍ය දේශනාව බුදුරජාණන් වහන්සේ මෙතනදී දේශනා කරනවා විග්‍රහ කරනවා යම් කාලයකදී මේ පෘථුවිය ඒකින ජීවීන් එක්කම විනාශ වෙලා යනවා කියලා. හැබැයි එතනදී මුන්නවහන්සේ කියනවා මේ ජීවීන්ගේ භෞතික ශරීරය විනාශ වුණත් ඔවුන්ගේ විඥාණය විනාශ වෙන්නේ නැහැ කියලා. මේ විඥාණය කියන්නේ භවයෙන් භවයට ගමන් කරන එක්තරා ආකාරයක ශක්ති විශේෂයක්. සමහරු කියනවා මේ විඥාණයම තමයි මේ හින්දු ආගමෙහිම උගන්වන ආත්මය කියලා. හැබැයි බුදුරජාණන් වහන්සේ මේ ආත්ම සංකල්පයේ එක හෙළා ප්‍රතික්ෂේප කරනවා. බුද්ධ දේශනාව තුළ අන්තර්ගත වන්නේ ආත්මයක් නොව බුද්ධ දේශනාව තුළ අන්තර්ගත වන්නේ විඥාණයක් පමණයි. ඒක ඉතාම පැහැදිලිව ඕගොල්ලෝ තේරුම් ගන්න ඕනේ. දැන් මෙතනදී කුසල් පූර්ණේ කරපු ජීවීන් ගිහිල්ලා ඉපදෙනවා ආවස්සර කියන බ්‍රහ්ම ලෝකේ. මේ දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක වැනි විවිධ ආකාරයේ ජීවී තල ගැන මම විස්තර කරලා තියෙනවා සක්වල සහ පිටසක්වල සම්බන්ධ තාර්කික අර්ධකීමක් කියන මගේ වීඩියෝ එකේ. එතනදී මම රූප සතහන් පවා ඇඳලා මේ ගැන අති දීර්ඝ විස්තර කිරීමක් කරලා තිනවා. ඒ ගැන තොරතුරු ලබා ගන්න ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එකක් නරඹන්න. මේ ආවසර ලක්මලෝකයේ ඉන්න බ්‍රහ්මයන්ට අපේ වගේ ඝන ශරීර නැහැ. ඔවුන්ට තියෙන්නේ ඇහැට පේන්නේ නැති ඉතාම සියුම් ශරීර. ඒ වගේම ඔවුන්ගේ ශරීරෙන් ආලෝකය විහිදෙනවා. ඔවුන් ආහාරය කරගන්නේ භෞතික ආහාර නෙමෙයි. ඔවුන්ගේ ආහාරය වෙන්නේ සන්තෘෂ්තිය. සතුට තමයි ඔවුන්ගේ ආහාරය වෙන්නේ. ඔවුන්ට පුළුවන් අහසෙන් ගමන් කරන්න. තවත් ඔවුන්ට පුළුවන් හිතූ තැන්වල පහළ වෙන්න. අපි ඒක මෙහෙම ගත්තොත් එහෙම දැන් ඔය ග්‍රහ්මයාට ඕනනම් මෙතන ඉඳගෙන ඇමරිකාවෙන් මතුවෙන්න එහාට එකට යන්නේ චිත්තක්ෂණයක් විතරයි. ඔකට දේශනාවේ කියන්නේ ඉර්ධි වෙනවා කියලා.
එතකොට පොඩ්ඩක් ඉතින් මවා ගන්න මේ බ්‍රහ්මයෝ කියන්නේ මොන වගේ කට්ටියක්ද කියලා. තව පොඩ්ඩක් මම ඒක ඔයාලට ලේසි කරන්නම්කෝ. දැන් හිතන්න රාත්‍රියේදී කණාමැදිරි එළියක් පත්තු කරගෙන යනවා කියලා. එතකොට ওই කණාමැදිරි අපිට පේනවද? අපිට පේන්නේ නැහැ. අපිට පේන්නේ එළිය විතරයි. ඒ වගේ තමයි මේ බ්‍රහ්මයෝ ගමන් කරනකොට කියලා බුදු දේශනාවේ සඳහන් වෙනවා. අපිට පේන්නේ එළිය විතරයි. අතුල ඉන්න සත්ත්වෙක් අපිට පේන්නේ නැත. දැන් ඔය බ්‍රහ්මයෝ එනවා නිර්මාණය වෙමින් පවතින පෘථුවිය පැත්තේ. දේශනාවේ නම් සඳහන් වෙන්නේ බ්‍රහ්මයෝ පෘථුවියටම එනවා කියලා. හැබැයි ඒක එහෙම නොවෙන්නත් පුළුවන්. අපි ඔක තාරකව හිතියොත් එහෙම ඔය බ්‍රහ්මයෝ මේ විශ්වය පුරා එහෙම යනකොට ඒගොල්ලෝ දැක්ක වෙන්න පුළුවන් අමුතු ආකාරයේ බෝලයක්. ඊට පස්සේ ඒගොල්ලෝ හිතන්න පුළුවන් මොකද්ද බෝලේ මේ අමුතු බෝලේ කියලා නිකන් බලල යන්න වගේ ආවෙන්නත් පුළුවන්. අග්ගණ සූත්‍රයේ සඳහන් වෙනවා මේ බ්‍රහ්මයෝ පෘථුවියට එනකොට පෘථුවිය මතු පිට ඔය කිරි මතු පිට හැදෙන යොදේ වගේ ජිතෙල් වගේ වෙනරු වගේ ඝනකම තට්ටුවක් මිදිලා තිබ්බා කියලා සූත්‍ර දේශනාවේ මේකට කියන්නේ රස පොළව කියලා. මේකෙන් මේ මීපැණි වල එන සුවඳ නිකුත් වුණා කියලා මේ සූත්‍ර දේශනාවේ සඳහන් වෙනවා. ඇත්තටම මේක වෙන්න බැරිද? නූතන විද්‍යාවේ විස්තර කරන ආදි රූපය මට නම් මෙතනදී නූතන විද්‍යාවේ විස්තර කරන ජලාශවල අධි සාන්ද්‍රව පවතින ආදි රූපය නැමැති අණුක ද්‍රාවණයේ සහ අකණ සූත්‍රයේ විස්තර කරන රස පොළව අතර අදාහ ගන්න බැරි ආකාරයේ සමානකමක් පේනවා. දැන් එතකොට මේ බ්‍රහ්මියෝතරත් ඉන්නවා අපි වගේ පොඩ්ඩක් කෑමට එතකොට සුවඳට හැම ගිජු බ්‍රහ්මියෝ. ඒගොල්ලන්ට මේ සුවඳ උගුල ගන්න බැරි වෙනවා. මාර සුවඳක් නේ කියලා ඒගොල්ලෝ පොඩ්ඩක් මේ රස පොළව ඇඟිල්ලෙන් අරන් දිව ගාලා බලනවා. ඊට පස්සේ බ්‍රහ්මයාගේ රසනහර පිනා යනවා මේ රස පොළවේ රසට. ඒක දිහා බලන් ඉන්න ඉතුරු බ්‍රහ්මියෝ ටිකත් මේ දේම කරනවා. ඒගොල්ලෝ රස පොළව ඇඟිල්ලෙන් අරන් දිව ගාලා බලනවා. ඒගොල්ලන්ට රස පොළවේ රස වැටෙනවා. ඊට පස්සේ ඒගොල්ලන්ට එනවා අනේ මෙච්චර රස පොළවක් දාලා ආයෙනම් අපි යන්නේ ආවස්ර බ්‍රහ්ම ලෝකෙට කියලා. ඔන්නෝකට තමයි තෘෂ්ණාව කියන්නේ. ඕක තමයි තෘෂ්ණා චෛතසිකී කියන්නේ. තේන භාෂාවෙන් කිව්වොත් ඕක තමයි තණ්හාව කියන්නේ. මෙහෙම දිගින් දිගටම කරනකොට මේගොල්ලන්ගේ ශරීරයෙන් නිකුත් වෙච්ච ආලෝකේ පොඩ පොඩ අඩු වෙනවා. මේගොල්ලන්ගේ මේ සියුම් ශරීර පොඩ පොඩ ඝන වෙන්න පටන් ගන්නවා. දැන් මේ ශරීර පොඩ පොඩ ඝන වෙනකොට මේ ඉන්න බ්‍රහ්මයන්ට අනිත් අයව පැහැදිලිව හඳුනා ගන්න පුළුවන් වෙනවා. එතකොට මේගොල්ලෝ දකිනවා සමහර අය වර්ණයෙන් වැඩි. කියන්නේ දීප්තිමත් පාට බ්‍රහ්මයෝ ඉන්නවා. සමහර බ්‍රහ්මයෝ ඉන්නවා වර්ණයෙන් අඩුයි. අඳුරු පාට බ්‍රහ්මයෝ ඉන්නවා. එතකොට ඒගොල්ලන්ට එනවා මේගොල්ලෝ ලස්සනයි, මේගොල්ලෝ දුර්වර්ණයි, මේගොල්ලෝ කැතයි, මේගොල්ලෝ තමයි නියම බ්‍රහ්මයෝ කියන චෛතසිකය. ඔතනින් තමයි පළවෙනි වතාවට වර්ණ ભેදයේ පටන් ගන්නේ කියලා අග්ගණ සුර දේශනාවේ සඳහන් වෙනවා. දැන් මොකද මේගොල්ලෝ කරන්නේ? මේ වර්ණයෙන් වැඩි බ්‍රහ්මයෝ වර්ණයෙන් අඩු බ්‍රහ්මයන්ට පරිභව කරන්න පටන් ගන්නවා. ඕගොල්ලෝ කැතයි, ඕගොල්ලෝ අඳුරුයි, අපි තමයි ලොක්කෝ කියලා කියන්න පටන් ගන්නවා. දැන් එතකොට ඒගොල්ලන්ගේ මාන්නේ කියන චෛතසිකය වර්ධනය වෙනවා. එතකොට තවදුරටත් ඔවුන් සතු සම්පත් අතුරුදහන් වෙන්න පටන් ගන්නවා. දැන් ඒගොල්ලන්ට තිබ්බ අහසින් යන්න පුළුවන් හැකියාව නැත්තරම නැති වෙලා යනවා. ඒ විතරක් නෙමෙයි මේ රස පොළව අතුරුදහන් වෙලා යනවා. මේකට මේ බ්‍රහ්මයෝ නිමක් නැතුව කම්පා වෙනවා. අහෝ රසපලව කියලා බ්‍රහ්මයෝ අඬා වැළපෙන්න පටන් ගන්නවා. මෙතනින් තමයි අපි වැඩියෙන්ම ආශ කරන දෙයක් අපිට නැති වුණාම අනේ අපොයි අහෝ කියලා අපි කියන්න පටන් ගත්තා කියලා බුදු දේශනාවේ සඳහන් වෙන්නේ. ටික කාලයක් කොහොම යනකොට ගොඩබිමේ පහළ වෙනවා භූමි පප්පටක කියන ශාක විශේෂයක්. ඇතර මේක හතු විශේෂයක්. දැන් අපි මේක පොඩ්ඩක් කම්පයා කරලා බලමු නූතන විද්‍යාත්මක ඉගැන්වීමත් එක්ක. දැන් මේ හතු කියන්නේ මොනවද? හතු කියන්නේ ඇත්තටම දිලිඳු జాතියක්. නූතන විද්‍යාවේ විස්තර කරනවා ජලයේ හිටපු ජීවීන් ක්‍රමක්‍රමයෙන් ගොඩබිමට සංක්‍රමණය වෙනවා කියලා. ඒ විදිහට ගොඩබිමට සංක්‍රමණය වෙච්ච දිලීර වෙන්න බැරිද මේ භූමි පප්පටක කියන හතු විශේෂය. මෙතනත් මට අමුතුම ආකාරයේ සමානකමක් පේනවා. පොඩ්ඩක් පැහැදිලිව බැලුවොත් ඕගලන්ට ඒදි හඳුනගන්න පුළුවන් වෙයි. දැන් මේ පොළවේ ඉන්න බ්‍රහ්මයෝ අතමද ඒගොල්ලෝ බ්‍රහ්මයෝ නෙමෙයි. ඒගොල්ලෝ භාගයක් බ්‍රහ්ම භාගයක් මනුස්ස. මේගොල්ලෝ පටන් ගන්න මේ භූමි පප්පටක කාගෙන යන්න.
ටිකාලයක් මෙහෙම කාගෙන කාගෙන යනකොට මේ භූමි බප්පටක අතුරු දහම් වෙනවා. මේ වෙනකොට මේගොල්ලන්ගේ මේ ශරීර ගොඩක් දුරට ඝන වෙලා අවසානයි. ඊට පස්සේ හට ගන්නවා ගොඩබිමේ හටගත්තා කියන බදාලතා කියන වැල් විශේෂයක්. මේ බදාලතා කියන වැල් විශේෂයක් නූතන විද්‍යාවේ එන ඉගැන්වීමත් එක්ක අමුතුම විදිහට ගැලපෙනවා. නූතන විද්‍යාවේ අපිට කියලා දෙන ආදි සූපය තුල සතුන් මෙන්ම ශාකද හට ගන්නවා. ඒක ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම දන්න දෙයක්. මේ ශාක තුල ඇල්ගී කියන ශාක විශේෂයක් තියෙනවා. සමහර තැනක මේකට ඇල්ගී කියනවා, සමහර තැනකට මේක ඇල්ගා කියනවා. මට නම් පුරුදු ඇල්ගී කියලා. එහෙනම් මං ඇල්ගී කියාම අරගෙන යන්න. දැන් මේ ඇල්ගී තමයි ක්‍රමක්‍රමයෙන් ගොඩබිමට සංක්‍රමණය වෙලා මුලින්ම ශක්තිමත් කඳක් රහිත වැල් විදිහට පරිණාමය වෙලා තියෙන්නේ. මේ ඇල්ගී කියන වැල් විශේෂය අගණ සූත්‍රේන බදාලතා කියන වැලු හරි ලස්සනට ගැලපෙනවා නේද? පොඩයක ඔයගොල්ලෝ විශ්ලේෂණාත්මකව වල බලන්නකෝ. ගම්මේ පෘථිවි වැසියෝ මේ බදාලතා වැලු දීර්ඝ කාලයක් තිස්සේ කාලා ජීවත් වෙනවා. මෙතනදී නූතන විද්‍යාවෙන් නුගන්වන පෘථිවි ඇතිවීමයි පෘථිවිය තුල මේ ආදි සූපේ ඇතිවීමයි සමහර ජීවීන් ඇතිවීමයි කියන දේවල් අපි මේ බුදුදහමේ අගන්න සූත්‍රයේ එන ඉගැන්වීම් එක්ක ගැලපෙනවා. හැබැයි මෙතන වෙනසක් තියෙනවා, නොගැලපීමක් තියෙනවා. පොඩි නෙමෙයි ලොකු නොගැලපීමක් මෙතන තියෙනවා. නූතන විද්‍යාවේ ඉගැන්වීම් වලට අනුව මුල්ම ජීවියා පහළවන්නේ පෘථුවිය තුලමයි. නමුත් බුදු දේශනාවේ තියෙන්නේ මීට හාත්පසින්ම වෙනස් පැහැදිලි කිරීමක්. බුදු දේශනාවේ විදිහට පෘථුවියට ජීවීන් එන්නේ පෘථුවීන් පිටතින් කියන විදිහට පෘථුවියට මුලින්ම එන ජීවීන් තමයි අර ආවස්ර බ්‍රහ්මලෝකේ එන බ්‍රහ්මයන්. ඔවුන්ගෙන් තමයි මේ මිනිසා පරිණාමයට භාජනය වෙන්නේ. ඒක තමයි බෞද්ධ ඉගැන්වීම. හැබැයි ඔයගොල්ලෝ පටලගන්න එපා. අකන්න සූත්‍රයේ කොහෙවත් කියන්නේ හැම ජීවියෙක්ම එන්නේ ඔය බ්‍රහ්මයා වගේ කියලා. එතනදී පැහැදිලිව කියනවානේ බදාලතා වැල් කියන වැල් පහල වෙනවා, එතකොට භූමි බප්පට කියන හතු පහල වෙනවා. සමහර තැන්වල සූත්‍රදේශනායම සඳහන් වෙනවා ගොම කියන වචනේ. ගොම කියන වචනේ තිබ්බනම් අනිවාර්යෙන් හරකුණුත් ඉන්න ඕනේ. ඒ කියන තැනට හරියට මම තව චුට්ටකින් ඉන්න. මෙතනෙම තියාගන්න අගන් සූත්‍රයෙන් කියන්නේ මිනිසා මුලින්ම පෘථුවියට එන්නේ අර ආවස්ර බ්‍රහ්මලෝකයේ එන බ්‍රහ්මයෝ විදිහට. එතනින් එන බ්‍රහ්මයෝ තමයි අද අපි මේ දකින නූතන මිනිසා දක්වා පරිණාම වෙන්නේ කියලා මේ අගන් සුත දේශනාවේ තියෙනවා. ඒක තමයි මේ නූතන විද්‍යාත්මක පරිණාමයේ ක්‍රියාවලිය සහ අගන් සූත්‍රයේ තියෙන ඉගැන්වීම අතර තියෙන ලොකුම වෙනස්කම. මම මේ වීඩියෝ එකේ මෙදහරේදී කිව්වනේ විද්‍යාඥයෝම කියනවා කියලා මේ පරිණාමයක ක්‍රියාවලියට අවුරුදු බිලියන 3.5ක් විතරයි ගිහිලා තියෙන්නේ කියලා පිළිගන්න බෑ කියලා. එහෙම මතපල කරන විද්‍යාඥයෝ කියනවා පෘථුවියට ජීවීන් පැමිණෙන්නේ අභ්‍යවකාශයේ සිට එන වෛරස්, බැක්ටීරියා සහ සුත්‍ර ජීවීන් වශයෙන් කියලා. ඔය සංකල්පයට කියන්නේ කොමිටරි පෑන්ස්පර්මියා, එහෙම නැත්නම් පෑන්ස්පර්මියා හයිපොතෙසිස් කියලා. ඕක මුලින්ම ලෝකෙට කියන්නේ 1980 දී බ්‍රිතාන්‍ය ජාතික තාරකා විද්‍යාඥයෙක් වන ශ්‍රීමත් ෆ්‍රෙඩ් හොයිල් මහතා සහ ලංකාවේ ඉපදුණු තාරකා විද්‍යාඥයෙක් මෙන්ම ගණිතඥයෙක් වන මහාචාර්ය චන්ද්‍රා වික්‍රමසිංහ කියන අග්‍රගණ්‍ය විද්වතුන් දෙදෙනා විසින් මේ සිද්ධාන්තයේ සම්බන්ධව මුල ඉඳලා අගටම සවිස්තරාත්මකව මා විස්තර කරනවා. පෘථුවියට ජීවය පැමිණෙන්නේ පිටසක්වලින්ද කියන මගේ එපිසෝඩ් එකෙන් උගන්න පුළුවන්. ඒකට ගිහිල්ලා මේ විස්තරේ ඉතාම පැහැදිලිව හොයාගන්න. කෙටියෙන් මම මෙතනදී කියන්නම්. මෙතනදී කියන්නේ අභ්‍යවකාශයේ තියෙන වෛරස්, බැක්ටීරියා සහ සුත්‍ර ජීවි පෘථුවියට ඇවිල්ලා එතනින් තමයි මේ පෘථුවියේ මූලිකම ජීවිය හටගන්නේ කියලා. එතකොට මේ බැක්ටීරියා දක්වා පරිණාමයට ගතවන කාලය අයින් කරලා දාන්න පුළුවන්. ඒ බැක්ටීරියා තමයි එතකොට මේ අපි දකින දියුණු මිනිසා දක්වා පරිණාම වෙලා තියෙන්නේ කියලා මේ පෑන්ස්පර්මියා හයිපොතෙසිස් කියන සිද්ධාන්තය සත්‍යාපනය කිරීමට උත්සාහ දරන විද්‍යාඥයන් පුන පුනා කියනවා. ඇත්තට මේක
පිළිගන්න විද්‍යාඥයෝ ඉතා විශාල සංඛ්‍යාවක් ලෝකේ පුරාම සිටිනවා මොවුන් මේ ගැන අදට මේ මොහොත වෙනකොට ලොකු පරීක්ෂණ ප්‍රමාණයක් සිදු කරමින් පවතිනවා මෙතනදී පොඩ්ඩක් බලන්නකෝ අපේ මේ නූතන විද්‍යාව කාලයට සාපේක්ෂව වෙනස් වෙනවා හැබැයි අපේ බුදුදහම කාලයට සාපේක්ෂව වෙනස් වෙන්නේ නැහැ ඒක අකාලිකයි බුදුදහම අකාලිකයි කියන දේ මෙතනදී ලස්සනට ප්‍රත්‍යක්ෂ වෙනවා නේද ධම්මේ ට්‍රාන්ස්ෆර්මියා හයිපොතෙසිස් එකේ කියන සුද්ධ ජීවීන් බැක්ටීරියා වෛරස් කියන්නේ ජීවි අගන්න සූත්‍රයේ කියන ආභාසර බ්‍රහ්මලෝකයේ ඉඳලා එන බ්‍රහ්මියෝ කියන්නේ ජීවි මෙතනදී දනුම් පද්ධති දෙකක තියෙන ආධ්‍යාත්මික වෙනස තිබ්බත් මේ කියන ඉගැන්වීම් දෙකෙන්ම කියන්නේ පෘථුවියට ජීවින් පැමිණෙන්නේ පෘථුවියෙන් පිටතින් කියලා. දාවලෝ නිගවඩ හිතන්න මේ පෑන්ස්පර්මියා හයිපොතෙසිස් එකත් එක්ක ගනුදෙනු කරන විද්‍යාඥයෙක්ට මේ අගන්න සූත්‍ර දේශනාව කියවලා තේරුම් ගන්න පුළුවන් වුණා කියලා. නිසකවම ඒ විද්වතා මේ තියෙන ඉගැන්වීම දැකලා මවිත වෙනවා. හැබැයි උපන්දා සිට බෞද්ධ වන ලංකාවේ ඉන්න බෞද්ධයන්ට මේ කියන ඉගැන්වීම ගැන කිසිම අගයක් නැහැ. ඒක ඉතින් අපේ අවාසනාව තමයි. නමුත් මේ වගේ දැනුම අහම්බෙන් පරිශීලනය කිරීමට හම්බෙන බටහිර විද්වතුන් අපි කියන්නේ සුද්ධෝ කියලා ඒ මිනිසුන් මේ බුදුදහම වටා ඉතා විශාල ලෙස අද වෙනකොට එකතු වෙමින් පවතිනවා. ඒක තමයි ඇත්තටම මේ බුදුදහම වෙත බටහිර විද්වතුන් අති විශාල විදියට ආකර්ෂණය වීමට හේතුව කියලා මට හිතෙන්නේ. අගන සූත්‍රයේ මෙතනින් ඉවර වෙන්නේ නැහැ. මේක තව දුරටත් ගලාගෙන යනවා. දැන් අපි අන්තිම නැවතුනේ බදාලතා වැල්ගාවනේ. දැන් මේ පෘථිවිසියෝ බදාලතා වැලුත් කාගෙන කාගෙන යනකොට ටික කාලයකදී බදාලතා වැලුත් අතුරුදහන් වෙනවා. ඊට පස්සේ පෘථුවේ පහළ වෙනවා ස්වයංජාත එල් හාල් කියන හාල් විශේෂයක්. මේකත් හැදෙන්නේ අපි වගේම ගොයම් ගහක කියලා තමයි සූත්‍ර දේශනාවේ සඳහන් වෙන්නේ. හැබැයි මෙතන පොත්තක් නැහැ. ගීගමම කඩලා කටේ දාගෙන කන්න පුළුවන්. ඒක තමයි ස්වයංජාත එල් හාල් කියන්නේ. ස්වයංජාත කියන්නේ ඉබේ හටගන්නවා කියන එක. මිනිස්සු වවනවා හැමනේ මේ මේවා ඉබේ හටගන්නවා. මේ වෙනකොට මේ බ්‍රහ්මයන්ගේ තිබ්බ සූක්ෂම ශරීර 100ට 100ක් ඝන වෙලා ඉවරයි. දැන් එතකොට මේගොල්ලන්ට පුළුවන් අනිත් අයව ඉතාම පැහැදිලිව හඳුනගන්න. කලිනුත් ඒගොල්ලෝ දැක්කා සමහර බ්‍රහ්මයෝ වර්ණවත් සමහර බ්‍රහ්මයෝ අඳුරුයි කියලා. දැන් වලට පේනවා සමහරු උසයි හැදි දැඩි ඉතාම ආරෝහ පරිණාහ මිනිස්සු. සමහරු මිටි ඒගොල්ලෝ පොඩි කට්ටිය. එතකොට මේගොල්ලෝ මේ උස හැදි දැඩි ලස්සන කට්ටිය එකතු වෙලා අර මිටි කළු කට්ටියව හෙලා දකිනවා. දැන් එතකොට මේගොල්ලන්ගේ මානෙය කියන දේ තව දුරටත් ඉහළ යනවා. එතකොට මොකද වෙන්නේ? මේගොල්ලන්ගේ මේ ස්වංජාත එල් හාල් කියන දේ අතුරුදහන් වෙලා දැන් එළියට එනවා. දැන් හට ගන්නවා ස්වංජාත එල් වී කියන දේ. දැන් එතකොට මේ කියන වියට පොත්තක් තියෙනවා. මේගොල්ලන්ට වැඩ වැඩි. දැන් ඉතින් කන්න ඕන නම් පොත් ඇරලා තමයි මේ හාල් කන්න වෙන්නේ. දැන් ඔහොම යනකොට මේ ඉන්න මිනිසුන්ගේ ශරීර අවයව ඉතාම පැහැදිලිව පිටතට පේන්න ගන්නවා. දැන් මේ බ්‍රහ්මයෝ, මෙතන බ්‍රහ්මයෝ කියන්න බෑ, ඇත්තටම දැන් ඉන්න මිනිස්සු. දැන් මේ පෘථුවි වැසියන්ට පේනවා මේ ඉන්න කට්ටිය අතරේ පැහැදිලිව හඳුනගන්න පුළුවන් ජීවි කොටස් දෙකක් ඉන්නවා කියලා. ඒ තමයි ගැහැණු සහ පිරිමි, ස්ත්‍රී සහ පුරුෂ. ඒගොල්ලන්ගේ ලිංග ભેදය මේ මිනිසුන්ට ඉතාම පැහැදිලිව හඳුනගන්න පුළුවන් වෙනවා. දැන් මෙතනදී මේ පිරිමි කට්ටිය ගැහැණු කට්ටිය දිහා බලාගත්තු අතේ බලාගෙන ඉන්නවා, දිගින් දිගටම බලාගෙන ඉන්නවා. මෙහෙම ඉන්නකොට මොකද වෙන්නේ? මේගොල්ලන්ගේ කාමය සහ රාගය කියන සිතුවිලි දිනින් දින වර්ධනය වෙනවා. මේ කාමාශාව දිනින් දින වැඩි වෙනකොට මේගොල්ලෝ මොකද කරන්නේ? බලන් ඉඳලා විතරක් මේගොල්ලෝ සෑහීමකට පත් වෙන්නේ නැහැ. දැන් මේ පිරිමි සහ ගැහැණු එකිනෙකා අතර සංවාසයේ යෙදෙන්න පටන් ගන්නවා. හැබැයි මේගොල්ලෝ මේක කරන්නේ එලිමහනේ. මේගොල්ලන්ට ගෙවල්ලේම නැහැනේ. ඔය එලිමහනේ තමයි මේගොල්ලෝ සංවාසයේ යෙදෙන්නේ. දැන් මේ එලිමහනේ සංවාසයේ යෙදෙනකොට මේක බලන් ඉන්න අනිත් කට්ටිය මේක දකින්නේ ඉතාම විකෘති දෙයක් විදිහට. එතකොට මේගොල්ලෝ මොකද කරන්නේ? මේගොල්ලෝ අතට අහුවෙන ගල් කෑලි වලින්, දඬු වලින්, අළු වලින්, පස් වලින්, ගොම වලින් මේ සංවාසයේ යෙදෙන අයට දමල ගහනවා. ඔන්න වචනේ ආවා ගොම වලින් ගැහුවා කියන එක. දැන් මේ ගොම වලින් ගහන්න නම් අනිවාර්යෙන් හරක් ඉන්න ඕනේ.
දවකොල්ලෝ මෙතනදි තේරුම් ගන්න ඕනේ අකන සූත්‍රයේ කියන විදිහට මිනිසුන් විතරයි මේ ආවසර බ්‍රහ්මලෝකෙන් ආපෝ ග්‍රහමයන් වෙති පරිණාමය වෙලා තියෙන්නේ අනිත් සතුන් එතකොට පරිණාමය වෙලා තියෙන්නේ පෘථුවේ මත හටගත්ත ජීවීන් විදිහට තමයි එතකොට ඒගොල්ලන්ගේ සයිකල් එක ඕකේ හැබැයි මිනිස්සු පරිණාමණය වෙලා තියෙන්නේ ආවසර බ්‍රහ්මලෝකෙන් ආපෝ බ්‍රහ්මයෝ විදිහටයි දැන් මෙතනදී විද්‍යාවේ අර පොඩි ටයිම් ලූප් එකක් විසඳනවා නේද දැන් පෘථුවියට ආපෝ බ්‍රහ්මයන්ගේ පරිණාමණය වෙන්න තිබ්බ ලොකු කාලයක් ඉවරයි ඒගොල්ලන්ට තිබ්බේ ඒගොල්ලන්ගේ ශරීර ඝන කරගන්න විතරයි එතකොට අර ටයිම් ගැප් එකක් මෙතනදී විසඳනවා නේද ඇත්තටම මේ සූත්‍ර දේශනාව ඉංග්‍රීසි භාෂාවට හරවලා ඔය පෑන්ස්පර්මියා හයිපොතෙසිස් එක ගැන පරීක්ෂණ කරන විද්‍යාඥයන්ට දෙන්න තිබ්බනම් ඒක මාර විදිහට වටින දෙයක් වෙයි. දැන් ඔයගලන්ට හිතෙන්නේ නැද්ද බුද්ධ දේශනාව කොච්චර තීව්‍රද කියලා? බුද්ධ දේශනාව කොච්චර පොහොසත්ද කියලා? මේ මෑත කාලයේදී විද්‍යාවෙන් හොයාගන්න දේවල් බුදුරජාන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ අවුරුදු 2500කට කලින්. දැන් හිතන්න විද්‍යාවද පොහොසත් බුදුදහමද පොහොසත් කියලා. ඒක ඕගලන්ටම බාරයි. දැන් මේ එලිමහනේ සංවාසයේ දෙන කට්ටිය හැමදාම ගුටි කකා ඉන්න කැමති වෙන්නේ නැහැ. ඒකට විසඳුමක් විදිහට මේගොල්ලෝ තීරණය කරනවා මේ කාර්යය හැංගිලා කරන්න තීරණය කරනවා. එතනදී ඒගොල්ලෝ අටව ගන්නවා පොඩි පැල් කොටයක්. මේක තමයි ඉතිහාසයේ පළවෙනි ගේ වෙන්නේ. ඔහොම ටික කාලයක් යනකොට පෞල් කියන දේ ඇති වෙනවා. ඔය පොඩි පැල් කොටේ ටිකින් ටිකින් ගයක් විදිහට නිවසක් විදිහට දියුණු වෙනවා. ඔහොම තමයි පෞල ඇති වෙන්නේ කියලා මේ අගණ සූත්‍රයේ සඳහන් වෙනවා. දැන් මේ මිනිසුන්ට බඩගිනි වුණාම මේගොල්ලෝ කරන්නේ මේ ඇල්වි තියෙන තැනකට ගිහිල්ලා ඒව අරගෙන කාලා එන එක. හැබැයි මේගොල්ලන්ට මේ පෞල් වීමත් එක්ක තීරුම් යනවා. මේක මේ මාර කරදර වැඩක් නේ කියලා බඩගිනි වුණාම දුවන්න ඕනේ ඇල්වි කන්න. මේගොල්ලෝ හිතනවා මීට වඩා හොඳයි කියලා. ඇල්වි කඩාගෙන ඇවිල්ලා මේ ගෙවල් ඇතුලේ ගබඩා කරලා තියාගත්තොත් දැන් එතකොට මේගොල්ලෝ කට්ටේ එක දීලා මේ ඇල්වි කඩාගෙන ඇවිල්ලා දවස් 4කට 5කට සෑහෙන ප්‍රමාණය ගෙවල් ඇතුලේ ගබඩා කරගෙන තියලා කන්න පටන් ගන්නවා. මෙතනදී තව දෙයක් වෙනවා. ජනගහණය ඉතා ශීඝ්‍රයෙන් ඉහළ යනවා. ඊටත් වඩා මේගොල්ලෝ මේ තොග පිටින් අරන් ගිහිල්ලා ගබඩා කරන නිසා සමහර මිනිසුන්ට කන්න හාල් ඉතුරු වෙන්නේ නැහැ. ඒකට පිළිමක් විදියට මේගොල්ලෝ කරනවා මේ තියෙන ඇල්වි වලට සීමා මායිම් දාන්න. ඒගොල්ලෝ වෙන් කරගන්නවා. හරි. මේ කොටස මගේ කියලා පොඩි වැටක් ගහගන්නවා. ඕක තමයි මානව ඉතිහාසයේ පළවෙනි ඉඩම් බෙදීම කියලා අගණ සූත්‍රය තුල සඳහන් වෙනවා. ඔහොම යනකොට මෙතන සමහර අයට හිතෙනවා මොකටද මන් නිකන් මගේ වීටිකම කාලා ඉවර කරගන්න කියලා. එයා හිතනවා මගේ ටික පරිස්සමට තියලා අල්ලපුවක්කට පැනලා උගේ ටික කනවා කියලා. ඔන්න මානව ඉතිහාසයේ පළවෙනි හොරකම පටන් ගන්නවා. ඉතිහාසයේ පළවෙනි හොරා බිහි වෙන්නේ කෑම හොරකම් කිරීමට. හැබැයි මෙතන හොරකම කියන දේ ලෝකෙට අලුත්. මේ මිනිසුන් කොහෙවත් මේ හොරකම මීට කලින් දැකලා නැහැ. ඒ නිසා හොරකම ගැන කිසිම එක්ස්පීරියන්ස් එකක් නැහැ. මෙතනදී කරන්නේ හොරාව අතට අහුනාට පස්සේ හොරාට අවවාද කරලා එයාව මුදා හරිනවා. හැබැයි ඉතින් අද ඉන්න හොරාම තමයි ඒ කාලේ තිඳලා තියෙන්නේ. හොරා හිතනම අවුලක් නැහැ මූ මට පොඩි අවවාදයක් දීලා යවවන්න කියලා. ඊට පස්සේ අල්ලපොත්තක් පැනලා ඒවත් දිනුත් හොරා කනවා. දැන් ඉතින් අනිත් මිනිසුන්ගේ ඉවසීමේ සීමාවත් ඉක්මවා යනවා. දැන් ඉතින් හොරා හොඳින් කිව්වාම ඇහුවේ නැහනේ. දැන් ඉතින් අතට අහුවිච්ච දඬු මුගුරු ඔක්කොම අරගෙන හොරාට මෙලන්න පටන් ගන්නවා අම්බානකට. දැන් මොන්න පටන් ගන්නවා ඉතිහාසයේ පළවෙනි රණ්ඩු සරුවක්. දිනින් දින මේ හොරකම් ඉහළ යනවා. මේ මිනිසුන්ට මේ හොරකම් නවත්තනවත්ත ඉන්න එක මහා හිසරදයක් වෙනවා. එතකොට මේ මිනිස්සු එකිනෙකා ඇන කොටා ගන්න පටන් ගන්නවා. ඊට පස්සේ මේගොල්ලෝ කරන්නේ මේගොල්ලොම කතා කරලා මේ සොරුන්ට දඬුවම් කිරීමටම වෙනම පුද්ගලයෙක්ව පත් කරගන්නවා. එයාව පත් කරගන්නේ හැමෝගේම කැමැත්තෙන්. ඒ නිසා එයාට කියනවා මහා සම්මත කියලා. මෙයා තමයි පසු කාලයකදී මහා සම්මත රජ බවට පත් වෙන්නේ. ඔන්න ඉතිහාසයේ පළවෙනි දේශපාලන නායකයා පත් වෙනවා. ඇයි එයා පත් වෙන්නේ? හොරුන්ව පන්නන්න. දැන් මේ මහා සම්මතගේ එකම වැඩේ මොකද්ද? එයාගේ වැඩේ තමයි හොරු අල්ලන එක. දැන් එයාට ගිහිල්ලා මේ ස්වයංජාත ඇල්වි එහෙම නෙලාගෙන ඉන්න කාලයක් නැහැ. ඊට පස්සේ
මිනිස්සුිරණය කරනවා මෙයාට බදු ගෙවන්න මොකෙන්ද බදු ගෙවන්නේ ඒගොල්ලෝ බදු ගෙවන්නේ එල්වී වලින් ඔන්න ඉතිහාසයේ පළවෙනි බදු ගෙවිල්ල පටන් ගන්නවා මේ මහා සම්මත කියන පෙළපතින් තමයි මේ පාලක පන්තිය දිගින් දිගටම පැවතාවේ කියලා අපේ අග්ගඤ්ඤ සූත්‍රය තුල සඳහන් වෙනවා මෙහෙම යනකොට මේ සමාජයේ වෙන දේවල් ගැන අමුතු විදිහට හිතන කට්ටියක් බිහි වෙන්න පටන් ගන්නවා ඒගොල්ල මේ සමාජයේ වෙන දේවල් ගැන කලකිරෙනවා ඒගොල්ල හිතනවා අපි මුලින්ම මේ ලෝකෙට ආවේ බ්‍රහ්මියෝ විදිහට දැන් මොකද්ද අපිට මේ වෙලා තියෙන්නේ කියලා ඒගොල්ල තීරුම් ගන්නවා ඊට පස්සේ ඒගොල්ල මේ සාමාන්‍ය සමාජයේ මිදිලා යනවා කැලෑවලට ගිහිල්ලා ඒගොල්ල මේ කැලෑවල හුදකලාව ඉන්නවා කෑම ඕනුනා විතරක් ඒගොල්ලෝ මේ ගම් වලට ඇවිල්ලා කෑම ටිකක් හොයාගෙන යනවා. ඔතනින් තමයි බ්‍රාහ්මණ කියන දාර්ශනික සමාජය බිහි වුණා කියලා අගණ සූත්‍රයේ සඳහන් වෙන්නේ. මෙතනින් ඊට පස්සේ අගණ සූත්‍රයේ කියවෙන්නේ බුද්ධ දේශනාවට අනුව කුල ભેදේ කොහොමද හටගන්නේ කියන එක. ඒකන මම මේ වීඩියෝ එකේ කතා කරන්නේ නැතෝ ඉන්නම්. ඕගලන්ට ඉක්මනින්ම ඒගෙන වෙන වීඩියෝ එකක් මම අරන් එන්න බලාපොරොත්තු වෙනවා මේ විදිහට නූතන විද්‍යාවේ සහ දර්ශනවාදයේ අඩංගු විශාල සිද්ධාන්ත ප්‍රමාණයක් අපිට බුදුදහම ආශ්‍රයෙන් විවරණය කරන්න පුළුවන් නමුත් සමහරුන්ට හිතෙන්න පුළුවන් මේවා මොන ටොම්පතද මේවා මොන මිත්‍යාවල්ද කියලා අපි දක්ෂ වෙන්න ඕනේ මේ කියන ආගමික සංකල්ප වලින් අපිට ගැලපෙන කොටස් අරගෙන එමගින් අපේ ලෞකික සහ ලෝකෝත්තර දිනුව සාක්ෂාත් කරගන්න ඒක තමයි අපේ දක්ෂතාවයේ වෙන්න ඕනේ මේ නිසා තමයි ලංකාවේ සිටපු අග්‍රගණ්‍යතම විද්වතාවන ආටසි ක්ලාක් මහතාම ප්‍රකාශ කරලා තියෙන්නේ අනාගත ලෝකයේ ඒකීය ධම ඒකීය ධර්මය බුද්ධ ධර්මයේ වේ කියලා ආටසි ක්ලාක් මහතාගේ ඔෆිස් එකේ ඔහුගේ කාර්යාලයේ තිබිලා තියෙන්නේ එකම එක ශාස්ත්‍රයේගේ පිළිමයක් පමණයි ඒ ගෞතම බුදුරජාන් වහන්සේගේ උඩුකය පිළිමයක් කියලා තමයි සඳහන් වෙන්නේ එහෙනම් දැන් ඔබට පැහැදිලි ඇති පෘථුවිය මත ජීවේ හට ගැනීම සහ ජීවේ විකාශය සම්බන්ධයෙන් බුදුදහමේ සහ නූතන විද්‍යාවේ තිබෙන ඉගැන්වීම් අතර තිබෙන අද්විතීය සමානකම සහ ඒවා අතර තියෙන වෙනස්කම ඔය විදිහට අපිට පුළුවන් මේ විද්‍යාවේ තියෙන ඇතැම් දේවල් බුදුදහම තුලින් විවරණය කරන්න හැබැයි මේ හැම දෙයක්ම විවරණය කරන්න බෑ. එතන සමානකමුත් තියෙනවා අසමානකමුත් තියෙනවා. ඒවා ඕගොල්ලන්ට පුළුවන් වෙන්න ඕනේ පැහැදිලිව හඳුනගන්න. මේක තමයි එතකොට අද වීඩියෝ එකේ අවසානය. මේ සම්බන්ධව ඕගොල්ලන්ට තවදුරටත් මාත් එක්කම කතා කරන්න ඕන නම් ඕගොල්ලන්ට පුළුවන් මම නිර්මාණය කරලා තියෙන knowledge bar කියන Telegram group එකට සම්බන්ධ වෙන්න. ඒ වගේම ඕගොල්ලන්ට මේ වීඩියෝ එක බලලා යම් කිසි දැනුමක් ලැබුණා නම් අනිත් අයටත් ඒ දැනුම ලබා දීම පිණිස ඕගොල් කරන්න ඕනේ මේ වීඩියෝ එක මිතුරන් අතරේ ෂෙයා කරන එක කුමාරු කරන එක. ඒ වගේම වීඩියෝ එක ඔගොල්ලෝ බලන්න මගේ channel එකට ආවේ අදම නම් අනිවාර්යයෙන්ම ආව subscribe කරන්න. අනාගතයේදී මම දාන වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලට notification එක එන්න ඕන නම් notification එකේ තියෙන bell icon එක click කරලා all කියන option එක enable කරන්න. එහෙනම් ලබන සතියේ මම ඕගලන්ට මේ වගේම වීඩියෝ එකක් අරන් එනකම් අදට මම ඔයගලගේ සමුගන්නවා මම මදුජිත් සාගර.